ඉතින් අරත් අයිබෝවන් කියලා පිළිගන්නවා nimacbro YouTube channel එකට නැත්නම් ටෙක් ගීක් ෂෝ එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ගොඩක් දෙනෙක් මේ දවස්වල බලන අඩු මුදලට ගන්න පුළුවන් ටැබ් එකක් ගැන. එහෙම නැත්නම් ටැබ්ලට් එකක් ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ greentel A8 කියන ටැබ්ලට් එක ගැන. ඉතින් මේකේ 8 megapixel front camera එක, ඒ වගේම 8 megapixel back camera එකක්, 2GB RAM එකක්, 16GB memory එකක්, ඒ වගේම 1.4 GHz quad-core processor එකක් අපිට මේ ටැබ් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ ටැබ් එකෙන් ගොඩක් ෆ්‍රී ඉක්විප්මන්ට් ටිකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක්ම ෆ්‍රී මේකේ වෙන ටැබ් වල නැති දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ ටැබ් එක අන්බොක්ස් කරලා මොනවද මේ දේවල් සහ මේ ටැබ් එක මොන වගේද කියලා. එහෙනම් වැඩි කරන්නේ නැතුව අපි වීඩියෝ එකක් බලමු මේ ටැබ් එක අන්බොක්ස් කරලා මේ ටැබ් එකේ තියෙන ස්පෙસિෆිකේෂන් මොන වගේද කියලා. ඉතින් අපිට මුලින්ම බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ A8 ටැබ් එකේ බොක්ස් එක. ඉතින් සයිඩ් එකේ බලා ගන්න පුළුවන් the beauty of technology කියලා එකට බ්‍රෑන්ඩ් ටොපික් එක. ඒ වගේම තමයි අපිට මේ සයිඩ් එකෙන් බලා ගන්න පුළුවන් මේ අපේ ටැබ් එකේ ඉමි නම්බර්ස් 3ක්. ඒ වගේම තමයි මේකේ අපේ ස්ටෝරේජ් එක මෙතනින් සඳහන් වෙනවා. ඒ වගේම අපේ ටැබ් එකේ කලර් එක මොකක්ද කියලා එතනින් සඳහන් වෙනවා. ඒ වගේම අනිත් සයිඩ් එකේ the beauty of technology කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ ටැබ් එකේ බොක්ස් එකේ පිටිපස්සේ අපිට ස්පෙસિෆිකේෂන් ටිකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ කැමරාව මෙගාපික්සල් ගන්න, ටච් ස්ක්‍රීන් එක, ඒ වගේම 4G LTE Wi-Fi සපෝට් කරන විදිහ, ස්ටෝරේජ් එක, ඒ වගේම ගොඩක් ස්පෙસિෆිකේෂන් ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් හරි අපි මේ විදිහට අපේ ටැබ් එක අන්බොක්ස් කරගන්න පුළුවන්. ඉතින් කම්පැනින් වලට මේ වගේ සීල් බොක්ස් එක තමයි එවන්නේ ටැබ් එක. ඉතින් අපිට මේ වගේ පේපර් එකක් හරි මොකක් හරි බාවදා කරලා අපේ මේ සීල් එක කපා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට බොක්ස් එක ඕපන් කරලා බලන්න පුළුවන් කොහොමද අපේ ටැබ් එක පේන්නේ කියලා. ඉතින් අපිට මුලින්ම ටැබ් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකත් මේ වගේ ස්ටිකර් එකකින් ප්‍රොටෙක්ට් කරලා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ටැබ් එක අපි ටැබ් බොක්ස් එකේ ඇතුලේ බැලුවොත් අපිට ගොඩක් ගැජට් කැල් ටිකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉස්සෙල්ලාම අපිට වෝල් ඇඩැප්ටර් එක බලා ගන්න පුළුවන්. මේකෙන් තමයි අපි charge කරන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ වගේ අමුතු ගැජට් එකක්. මේකෙන් කරන්නේ අපේ ටැබ් එක මොකක් හරි ටේබල් එක එහෙම නැත්නම් සර්ෆේස් එක ස්ටෑන්ඩ් කරලා තියාගන්න. ඉතින් මේ වගේ රබර් නොබ් එකකින් අපේ රබර් නොබ් එක බලා ගන්න පුළුවන්. එතනින් අපිට අපේ ටැබ් එක ලිස්සන්න නැති වෙන ආරක්ෂා කරගන්න පුළුවන්. ඒ වගේම මේ දවස්වල අපි වැඩිම පාවිච්චි කරන Zoom meeting, ඒ වගේම Zoom class එකක් කරනකොට මේ ටැබ් එක අපිට මොකවත් ස්ටෑන්ඩ් එක භාවිත කරන්නේ නැතුව මේ අපිට හම්බෙන ස්ටෑන්ඩ් එකෙන්ම ස්ටෑන්ඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක්ම වැදගත් වෙනවා අපිට. ඒ වගේම තමයි අපිට ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපේ USB type C cable එක. ඉතින් මේකට හම්බෙන USB type C cable එකක් අලුතෙන් වෙන type එක. ඉතින් අපිට මේකෙන් data transfer කරන්න පුළුවන් ඉක්මනට. ඒ වගේම තමයි අපේ charging speed එක වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ user guide එක. ඉතින් අපි මේක කියවන්නේ නැහැ වෙනද වගේම. ඒ වගේම තමයි අපිට warranty card එකක් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් තව අමුතු ගැජට් එකක්. මේ තමයි OTG කියන්නේ. ඉතින් මේක on the go කියනවා. අපේ pen drive එකක් එහෙම නැත්නම් chip එකක් මේකට attach කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට free හම්බෙනවා box එකේ back cover එකක්, leather pouch එකක්. ඉතින් මේකනොත් අපිට වෙනම අමතර සල්ලි දීලා back cover එකක් විලදී ගන්න ඕනේ නැහැ. ඒ වගේම තමයි අපිට free හම්බෙනවා තව tempered glass එකක්. මේක 90 tempered glass එකක්. ඉතින් අපිට මේ free back cover එකක් සහ tempered එකක් හම්බෙන හින්දා අපිට වෙනදම අමතර මුදලක් වේදම් කරන්න නැතුව ටෙම්පර්ඩ් එකක් සහ බෑක් කවර් එක ඇටච් කරගන්න පුළුවන්. මේ ටෙම්පර්ඩ් එක අනිත් ටෙම්පර්ඩ් වල විශේෂය වන්නේ මේ ටෙම්පර්ඩ් එකේ 5D එහෙම නැත්නම් 9D විදියට තමයි මේක ප්‍රොටෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් අපිට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ අපේ ටැබ් එකේ ප්‍රොටෙක්ෂන් එක ගැන. ඒ කියන්නේ අපේ ඉස්සරහත් ඩිස්ප්ලේ එකක් ප්‍රොටෙක්ට් වෙනවා. ඒ වගේම බෑක් ටැබ් එකේ බෑක් එකක් ප්‍රොටෙක්ට් වෙන විදියට තමයි මේ කට්ටිය බෑක් කවර් එකක් සහ ටෙම්පර්ඩ් එකක් එවන්නේ. ඒ වගේම තමයි අපි මේ ටැබ් එකේ ස්ටිකර් එකක් බලා ගන්න පුළුවන්. එතන අපිට hi කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 2GB RAM එක, 16GB ස්ටෝරේජ් එක, 4000 mAh බැටරිය ගැන සඳහන් වෙනවා. ඒ වගේම තමයි අද අපි අන්බොක්ස් කරපු මේ A8 කියන ටැබ් එකේ ෆ්‍රන්ට් කැම් එක බලා ගන්න පුළුවන් 8 megapixel විදියට. ඒ වගේම back cam එකක් බලා ගන්න පුළුවන් 8 megapixel විදියට. ඉතින් අපිට හොඳ වීඩියෝ සහ image quality එකක් මේ අපේ ටැබ් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි zoom සහ වෙනත් වීඩියෝ බලනකොට අපිට මේ cam එක ගොඩක්ම වැදගත් වෙනවා. ඒ කියන්නේ 8 megapixel කැමරාවක් තියෙන නිසා. ඉතින් මේකේ back side එක ගත්තොත් ටැබ් එකේ මේ විදියට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මෙතනට chip එකක් සහ sim එකක් attach කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක Wi-Fi විදියට use කරන්න පුළුවන්. ඒ වගේම අපිට මේ ඉස්සර touch screen එක බලා ගන්න පුළුවන් වෙන්නේ 7 inches විදියට. ඉතින් 7 inches කියන්නේ අපිට එහා මෙහා ගෙනියන්නත් පුළුවන්. ඒ වගේම
අපි ස්මූත් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ මේක සයිට් එකෙන් බලා ගන්න පුළුවන් අපේ පවර් බටන් එක, ටැබ් එකේ පවර් බටන් එක. ඒ වගේම ඊට උඩින් බලා ගන්න පුළුවන් වොලියුම් රොකර් එක. ඉතින් අපිට ටැබ් එක උඩින්ම බලා ගන්න පුළුවන් type C port එක. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඊට එහායින් hand free port එක. ඉතින් අපි මේ විදිහට ටැබ් එක on කරලා බලමු. ඉස්සෙල්ලාම greentel mobile කියලා අපේ ටැබ් එක on වෙනවා. යට powered by Android කියලා logo එක සඳහන් වෙනවා. ඉතින් මේ විදිහට අපි ටැබ් එක on කරගමු. අපි ටැබ් එක මුලින්ම on කරගන්නකොට මේ වගේ setup එකක් එනවා බලා ගන්න පුළුවන්. hi there කියලා. ඉතින් මම මේ setup එක මට complete කරගන්නම්. ඉතින් හරි setup කරගත්තාට පස්සේ අපිට මෙහෙම තමයි home screen එක බලා ගන්න පුළුවන්. ඉන්නේ colourful wallpaper එක අපේ free දෙන app එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකට Google service enabled හින්දා අපිට Google application ඔක්කොම ටික බලා ගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්ව විදිහට අපේ මේ A8 tab එකේ display resolution එක 7 inches විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ගොඩක් වැඩ මේකෙන් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට smooth විදිහට මේ tab එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ පේන වැඩි notification panel එක open කරාම අපිට බලා ගන්න පුළුවන් විදිහට. ඒ වගේම තමයි greentel මේක customize කරලා තියෙන්නේ මේ ලංකාවේ theme එකට ගැලපෙන විදිහට. ඉතින් අපිට මේ විදිහට තමයි අපි setting ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. setting වල අපි about tab වලට ගියාම නැත්නම් about device වලට ගියාම අපිට Android version එක බලා ගන්න පුළුවන් වෙන්නේ latest Android 10 එක. ඉතින් අපිට latest Android update, latest Google services, latest updates වගේ ගොඩක්ම දේවල් මේ අපේ greentel A8 tab එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ greentel A8 tab එකේ storage එක 16GB විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම RAM එක 2GB විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ tab එකට chip එක attach කරන්න පුළුවන් නිසා අපිට 128GB වෙනකම් මේකේ storage එක update කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේක game play කරන්න, විවිධ application මේ test කරන්න වගේ ගොඩක්ම දේවල් smooth විදිහට කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ tab එකෙන් 4G LTE පහසුකම සහ Wi-Fi පහසුකම දෙකම බලා ගන්න පුළුවන්. ඉතින් අපිට SIM එකක් දාලා SIM එකෙන් ඉන්ටර්නෙට් යන්න වගේම Wi-Fi වලින් ඉන්ටර්නෙට් යන්න පහසුකම සලසලා තියෙනවා. ඉතින් අපි දැන් ඕපන් කරලා බලමු අපේ ටැබ් එකේ කැමරා එක. ඉතින් මේ බෑක් කැම් එක 8 මෙගාපික්සල් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ගොඩක්ම quality විදිහට මේ කැම් එක බලා ගන්න පුළුවන්. මේ විදිහට අපිට background එක blur කරලා image ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ කරනකොටත් අපිට ගොඩක්ම quality මට්ටමින් මේක වීඩියෝ කරගන්න පුළුවන්. ඉතින් අපි zoom meeting පාවිච්චි කරනකොට එහෙම නැත්නම් zoom class කරනකොට මේ ටැබ් එකේ කැමරාව අපිට ගොඩක්ම උදව් වෙනවා. ඉතින් අපි බලමු දැන් කොහොමද මේකේ game performance කියලා. ඉතින් මම මේ විදිහට game එක open කරගන්න ඉස්සලා කිව්වා වගේම smooth විදිහට run වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටැබ් එකේ තියෙන storage එකත් එක්ක ඒ වගේම තමයි මේකේ තියෙන performance උත් එක්ක අපිට මේ වගේ game run කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් පේනවා ඇති smooth විදිහට මේ game එක run කරගන්න පුළුවන්. ගොඩක්ම දෙනෙක් පාවිච්චි කරන එහෙම නැත්නම් ගොඩක්ම දෙනෙක් ප්ලේ කරන Free Fire game එක අපිට මේ ටැබ් එකේ ස්මූත් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම කිසිම lag වීමකින් තොරව අපිට මේ game එක ප්ලේ කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙහෙම තමයි අපේ greentel A8 tab එකේ review එක ඉවර වෙන්නේ. ඒ වගේම තමයි මේ tab එක මිලදී ගන්න පුළුවන් විස්තර පිළිබඳව මම කමෙන්ට් එකක් දානවා. මේ තියෙන greentel ලගේ ෆෝන් නම්බරේ මතක ඇතුව කතා කරලා මේ tab එක ඕඩර් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක කැමති නම් මතක ඇතුව like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන්